നമ്മത്തന ശുഭ ദിവസ അക്സസ് ടെക്നോളജി യൂട്യൂബ് ചാനലുകൾ സാധാരണ പിളികാണോ മേ വീഡിയോ കെങ്ങനെ സി എൻ സി മെഷീനുകൾ അതാകുന്ന ആകാരങ്ങനെ മുളിമ ക്യാൻഡോണി മേ സി എൻ സി കാക്കിയാണ് സാമാന്യം ഗുഡാ യാം യാം ദേവൽ കറണ്ട് പുള്ള മെഷീനുകളും അതാകാനിട്ടിയ കമാറുന സാമാന്യം അടുവിയതും തമാണ്ടമ അതാകാണ്ട് പുള്ളാം ഏ അതാകുന്ന ആകാരങ്ങനെ തമാ പ്യോറിയം പ്യോർ മേ വീഡിയോ ഇങ്ങനെ मेकेतम मम्मी हदागत सी एन सी मेषीन मम्मी गेदर मेदी मट आवास मे मेषमेंट मेदाल हदलती मम्मी की इसल वटेट पेन मे की तीन कोटी ओगल तेरूंगंड पुलाइए को मे अटमे पेन बेड एक्स आक्से मे मेतन तीन वै आक्स मे उड़ेट हेट मेट आने से मम्मी मोटे सविक पलह गमक मेक मे मेषीन मे इसर पेमे अट बेस हर तीन मेक मेपे यहट मे की कुटस्ट मम कथाक वेन वेन मेरगन मेक हदागण विधि आडियो बोर्ड सी सील मेके फैन कीमत हई कल तीन मेम स्टेप मोटर्स मे तीन मे एक्स के स्टेप मोटर एक मेषीन के पीट पास को समय पे विशेष एक्साक्सी लुकूट हदगंडी मुखद वाई के सैड के बार उकड़ता वेटी एक सहन दूर सविशाने बदलो हेडमेट रंग पुलवांगीट इलाने मेवती विशेष इंकी मेषमें लुकू अवधान की हदार्दी मेक हदन अभी बाग सी एन सी अक्की मुका के विग्रह अक्र सी एन सी मेषीन की गुडारदेवा मोलडी करवागे राउटिंग करवा पीसीबी काटिंग एवागे देवाकर चिपचांदवागे देवा पुलवांगवागे अक्रू डिजाइन करान पुलवा फोन टेके चेंज कर कर अदालत कराने को आवाश्य निर्माण कराने को इवागे मैं सी एन सी मेषीन जी कोर्ट एम कोर्ट की फाइल तम राेट अदाल सॉफ्टवेयर बड़ा सी एन सी बड़े तीन सॉफ्टवेयर तीन मैंने डिजाइन करने सॉफ्टवेयर तीन इवा उपयोगी कर जी कोर्ट द्वारा तमें सी एन सी मेषीन के मुझे मैं बेडकराने की लगी अन्ना इवागेम सामान्य मोल्ड अक्की अति अकड़े अच्छु अदन अदने एक सामान्य उदाहरण पिंगाना तो अकड़े अच्छु मैं सी एन सी निर्माण करे अदाते अकड़े मोल्ड प्लास्टिक इंजेक्टर मेषीन की प्लास्टिक इंजेक्टर अभी कड़ी को प्लास्टिक पिंगाना की तीर इवागेम लीक अटैम करना इवागी देवा कराने पुला बोर करने कराने पुला सिलिंडर इवागे चिट्रा दिन पुला पेन टूल बाय तगल से तमाम तीन मेतन तमा के मैं यूनिट सविकरण तीन थ्री डी प्रिंटिंग यूनिट इवागे मेतन मैं रील राउटर करंट आवाश्य टूल दाने पेन टूल आगे देवा दाने मेतन मैं तिंट दाले अदाल सॉफ्टवेयर प्रोडक्शन का सॉफ्टवेयर इवा जी कोट हदलता मैं सी एन सी मेषीन अदरती अदाल विधिया मैं मेषीन के बेडगरा इवागे तमंट आवाश्य सॉफ्टवेयर अभिहित चीजना एट आवाश्यकना सॉफ्टवेयर तीन जी कोट कदागन इवागे अध्ययन के
ඒවහරතාම ජී කෝඩ් හදලා මේ මැෂින් එකට දුන්නාම ඒක අදාළ නිර්මාණය ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්නේ. අපි සාමාන්‍යයෙන් CNC එකක කොටස් කීපයක් තියෙනවා. මේක තමයි X අක්ෂේ. ඒ කියන්නේ යටනේ තියෙන මේක තමයි Y අක්ෂේ. මේ දෙපැත්තට ගමන් කරන්නේ මේ කොටස Y අක්ෂේ දෙපැත්තට. ඒ වගේම මේක තමයි Z අක්ෂේ. උඩට පල්ලෙහාට රූල්ස් හරි කරන්නේ මේ Z අක්ෂේට. ඒක තමයි මේ තියෙන්නේ. මම දැන් තමයි මේ ඩ්‍රිල් එකක් සවි කරලා තියෙනවා මේකට. PCB කටින් කරන මේ මැෂින් එකක් මේ මම හදලා තියෙන්නේ. මට අවශ්‍ය වෙන විදිහට නම් මේකේ මෙෂර්මන්ට් එහෙම ඔක්කොම දාලා තියෙන්නේ. විශේෂයෙන් ඔයගොල්ලන්ට මෙෂර්මන්ට් ගැන නම් දෙන්න බෑ මේක මේ විදිහයි කියලා. තමන් තීරණය කළා තමන් මොන සයිස් බෙඩ් සයිස් එකක් තියෙන CNC එකක්ද හදන්නේ. ඒ වගේම තමන් කරන්නේ මොනවද මේ CNC එකෙන් කියන දේවල් තීරණය කරගෙන තමා මැෂින් එකක් හදන්න යන තෝනිස්සරෝම. මම මේ හදලා තියෙන මට අවශ්‍ය විදිහට PCB වලට හරියන මැෂින් එකක් තමයි මේ හදලා තියෙන්නේ. ඔයගොල්ලන් මැෂින් එකක් හැදුවත් මේකට වඩා වෙනස් වෙන්න පුළුවන්, බෙඩ් සයිස් වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඇක්ස් 3ක් අනිවාර්යෙන් තියෙනවා. ඒට අදාළ ටූල් වෙනම භාවිතා කරන්න සෙට් අක්ෂරය තියෙනවා. මේ මැෂින් එකෙත් මට අවශ්‍ය උපාංග වෙනම පිටින් සවි කරගන්නත් තියෙනවා. ඔයගොල්ලන්ටත් ඒ වගේ නිර්මාණ කරගන්න පුළුවන්. අපි එහෙමනම් බලමු මේකෙත් හදන්න ඔයගොල්ලන්ටත් පහසු වෙන විදිහට මම මේක හදපු විදිය කියන්න. එතකොට ඔයගොල්ලන්ගේ මැෂින් එකත් හදාගන්න ඉතාමත් පහසු වෙයි. මුලින්ම මේක තමයි X අක්ෂය. මේක යට මේ බෙඩ් එක තියෙන්නේ. මේකට මම අරගෙන තියෙන්නේ MDF බෝඩ් එකක්. මේක සාමාන්‍ය බෙඩ් සයිස් එක මිලිමීටර් 320ක් විතර වගේ වෙනවා දිග. මේ පැත්තට පළල වෙනවා 280ක් විතර. සාමාන්‍යයෙන් A4 එකකට වඩා ලොකු ප්‍රමාණයක් තියෙන මේකේ ඇතුළත ඩිසයින් එකක් කරන්න පුළුවන් මේ මැෂින් එකේ. ඒ වගේම මෙතන තමයි තියෙන්නේ මේ Y අක්ෂය. ඒකේ මෙතන මේ මම අරන් තියනවා ලීනියර්. මේවට කියන්නේ ලීනියර් බාස්. ඒ වගේම මෙතන ත්‍රෙඩ් බාර් එකක් තියෙනවා. ඒකේ මෙතන මේ දෙපැත්තට මේ ට්‍රේසර් දෙකක් සවි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට තේනවත් දන්නේ නැහැ මේ මෙතන තියෙන්නේ මේ රේසර් දෙකක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා කප්ලර්. මේවට කියන්නේ මේ මෝටරෙත් මේ ස්ටෙපර් මෝටර එකත් මෙතන මේ කප්ලර් එකත් කින් තමයි මේ ෂාප් දෙක එකට සවි කරගන්නේ. ඒ වගේම මෙතන ස්ටෙපර් මෝටර්ස් එකේ ඇන හතර තියෙනවා. මේවා හරියට මෙෂර්මන්ට් ගන්න මේකට මේ බුෂ් එහෙම දාලා තියෙනවා මම. මොකද හොඳට හිර වෙන්න ඕනේ මේවා වැඩ කරදි නැත්නම් බුරුල් වෙනවා. මෙතනත් එහෙමයි මේ ලීනියර් එක මේ පැත්තට එද්දි මෙතන ලොකු ඇණයක් දාලා තියෙනවා හිර කරගෙන තියෙන්නේ ඇණෙන්. මෙතනත් එහෙමයි මේ යට. මෙතන මේ ප්ලාස්ටික් කොටසකට තමයි රේසරේ ඇතුළට ගිල්ලවල තමයි ඇණ දාලා මෙතන මේ සවි කරලා තියෙන්නේ. ඒ වගේම අක්ෂ 3ට 6ක් තියෙනවා. X එකට 2යි Y එකට 2යි Z එකට 2යි ඒ ආකාරයට. මම මේකේ පෙන්වන්නම් යටපැත්ත X අක්ෂෙත්. ඔයගොල්ලන්ට පේනවද දැන් මෙතන X අක්ෂය තියෙන ඉඳිය පොඩ්ඩක් අපහැදිලි. ඒත් මම හරියට තේරුම් කරලා දෙන්න. මෙතන තියෙන ලොකු ලීනියර් බාර් එකක්, මෙතන ත්‍රෙඩ් බාර් එකක් තියෙනවා, මෙතනත් ලොකු ලීනියර් බාර් එකක් තියෙනවා. මේ දෙකට තමයි මේ ලෝඩ් එක ඔක්කොම වැටෙන්නේ. Y එකේ Z එකේ මේ මේවා ඉතාමත්ම සවිමත් විදිහට තියෙන්න ඕනේ. මම මෙතන මේ ඩබල් කරලා අරන් තියෙන්නේ මේ ක්‍රෙඩින් සීට්. මේවට ඕන MDF බෝඩ් උනත් භාවිතා කරන්න පුළුවන්. මෙතන නට් එකක් අරන් තියෙන්නේ මෙතන එහෙට මෙහෙට මේ X අක්ෂේ ගමන් කරන්න ඕන විදිහට. මෙතන නෑර මං කිව්වා වගේ රේසර් දෙකක් ගිල්ලවලා තියෙන ප්ලාස්ටික් කොටසකට. මේ මෙතනත් එහෙමයි. මෙතන ඒ වගේ ලිමිට් ස්විච් එකක් මේ දාලා තියෙනවා මෙතන. මේ ලිමිට් ස්විච් කියන්නේ Y එක මෙතන ටච් වුණාම එතනින් එහාට යන්නේ නැහැ, මෙතනින් ඕෆ් වෙනවා. ඒක Arduino බෝඩ් එකේ කොටසක් තියෙනවා. ලිමිට් ස්විච් සවි කරන්න එතන තමයි මේකේ වයර් එක අරන් ගිහලා සවි කරලා තියෙන්නේ. ඒවා බ්ලොක් ඩයග්‍රෑම් වල විස්තර කරලා තියෙනවා. ඒවා බලාගත්තාම ඔයගොල්ලන්ට පහසුවේ ඒවා කොහොමද සවි කරන්නේ, මේ ලිමිට් ස්විච් වලින් වෙන්නේ කොහොමද කියලා. ඒ වගේම තව දෙයක් කියනවනේ මේකට අදාළ තව වීඩියෝ කීපයක් ඉහලා කාඩ් එකේ මම දාලා තියෙනවා. ඒවා බලලා මේක බලන්න. ඒතකොට ගොඩාක් ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි. නැත්තම් මේක තේරුම් ගන්න ටිකක් අමාරු වෙයි. ඊගාට මේ මෙතන ලීනියර් එකේ Y එක ගමන් කරන්න ඕන විදිහට, sorry X එක ගමන් කරන්න ඕන විදිහට මෙතන මේ බුෂ්
දාලා තියෙන මෙතන මේවා මේ ලියවල දාලා තියෙන ප්ලාස්ටික් බුෂ් ඔයගොල්ලන් මේ වෙනුවට ලීනිය රේසර්ස් තියෙනවා රේසර් ඒවා භාවිත කරන්න ලීනිය වලටම සවි කරනවා ඒවා ලේසි මේ වගේ ඇන එහෙම ගොඩක් දාන්න ඕනේ නැහැ ඒකට ඇන හතරක් දාලා ඒ බෑරින් සවි කරගන්න පුළුවන් මේ මේ වගේ තැන් වල මෙතෙන්ටත් ඒ විදිහම කරගන්න පුළුවන් ඒතකොට පහසුයි ඔයගොල්ලන්ට මෙතෙන්ටත් එනවා හවුසින් එකක් මේ ත්‍රෙඩ් බාර් එක සවි කරන එකක් ඒ හවුසින් එක හරහා තමයි මේ යුනිට් එක මෙහෙට මෙහෙට දෙපැත්තට තල්ලු වෙන්නේ මෙතන X අක්ෂේ ඒ හවුසින් එකක් දාගත්තාම ඔයගොල්ලන්ට ලේසි මොකද එතන ස්ප්‍රින් එකක් එහෙම දාලා වෙනම කොටසකින් තියෙන්නේ මේ වගේ එකක් ලියවනවට වඩා ලේසි නට්ටයක් ලියවනවට වඩා ඒවා ටිකක් මේ ගන්න පුළුවන් කොළඹ එහෙම තියෙනවා ඒ වගේ අමතර කොටස් වල ඉලෙක්ට්‍රොනික ෂොප්ස් වලින් ගන්න පුළුවන් ඊගාට මෙතන ස්ටෙපර් මෝටරේ තියෙන මෙතන X අක්ෂේ තියෙන පේනවද තියෙයි ඔයගොල්ලන්ට මෙන්න මෙතන මේ තියෙන්නේ මේකට මම දාලා තියෙන ටිකක් ලොකු ස්ටෙපර් මෝටර එකක් මොකද නිමා 22 වගේ මොකද මෙතන ලොකු ලෝඩ් එකක් යනවා මෙතන උඩ කොටස් ටිකක් ඇදගෙන යන්න ඕනේ හන්දා ඒකේ වයර් සෙට් එක තමයි මේ මෙතන තියෙන්නේ ඒක කෙලින්ම ආඩියුනෝ බෝඩ් එකට මෙතනින් යනවා මේවා මේ මේ විදිහට ඔයගලන්ට සවි කරන්නට පුළුවන් නම් ඉතාමත්ම පහසු වෙනවා මෙතන මේ ඇන දෙකකින් තියෙන්නේ මේකට මේ බුෂ් දාලා තියෙනවා මොකද මෝටර්ස් වයිබ්‍රේට් වෙනවා ඒව අඩු කරගන්න තමයි මේ මේ අසාන පොඩි හෙලවීමක් එහෙමත් තියෙනවා මොකද එතකොට අර ඝර්ෂණය අඩු වෙනවා ඒකට තමයි මෙතනත් මේ දාලා තියෙනවා කප්ලෙකින් තමයි ෂාෆ්ට් දෙක එකට යාවෙන්නේ මෙයා මේ ස්ප්‍රින් ටයිප් එකේ වා මේ තියෙන්නේ මොකද මේවා පොඩි මෙෂර්මන්ට් වල වෙනස්කම් වුණත් ඒව ඇඩ්ජස්ට් වෙලා එනවා ඔයගොල්ලොත් මේ වගේ දේවල් භාවිතා කරන්න මේට වඩා වෙනස් කප්ලෙ වුණත් තියනවා ගන්න ඒ අදාළ මැෂින් නාන තමයි ආ වෙනස් වෙන්නේ මෙතන මම ඉස්සෙල්ලා Y අක්ෂය ගැනත් කතා කරා දැන් X අක්ෂය ගැනත් කතා කරලා තියෙන්නේ මෙතන මේ ක්ලෑම්ප් දාලා තියෙනවා මේ තැන් වලට මෙතන මේ ක්ලෑම්ප් දාලා තියෙන්නේ මෙතනින් අපි මොකක් හරි ප්‍රොඩක්ෂන් එකක් කරනවා නම් මේ ක්ලෑම්ප් හරහා තමයි මෙතන හිර කරගන්නේ අපි හිතමු යකඩ කුට්ටියක කොටසක් කපලා අයින් කරනවා නම් ඒ යකඩ කුට්ටිය මැදින් තියලා මේ ක්ලෑම්ප් ඒ තැන් වල සවි කරලා හිර කරපුවා මෙතන මෙතන රවුටර් හරි කටින් හරි වෙද්දි ඒක එහෙම හිට යන්න එක තමයි මේ ක්ලෑම්ප් භාවිත කරන්න මේවත් මම්ම හදපු ක්ලෑම්ප් යකඩ පට්ටන් අරන් කෙළවරේ ලොකු සිදුරක් ඉදලා යට ඉඳන් මේ ඉසෙඩ් අක්ෂේ උඩට ඇණයක් කරන් මැදින් පොඩ්ඩක් ග්‍රයින්ඩර් එකකින් කපලා නමලා තියෙනවා මොකද සයිඩ් එකකට මෙහෙම නමපුවාම මෙතන ගාන්න මේක මේ බෝඩ් එක උනත් හොඳට හිර වෙලා තියෙනවා මේ බටර්ෆ්ලයි නට්ටයක් දාලා තියෙන්නේ මෙතෙන්ට ඒ නට් එකකින් හිර කරගත්තම අපිට ඕනේ වෙලාවට බුරුල් කරගන්නත් පුළුවන් මේක අයින් කරගන්න මම මෙතන මේ PCB එකට අදාළ විදිහට තමයි මම මෙතන මේක මේ MDF බෝඩ් එකක් මේ දාලා තියෙන්නේ මේක උඩ සාමාන්‍ය රොස්ටේ හැමතැනම 0 විදිය තමයි තියෙන්නේ PCB වලදී මොකද ඒකට අවශ්‍ය විදිය තමයි මේ පොඩි ක්ලෑම්ප් දාලා තියෙන්නේ මම මේවා මේ ආකාරයට සවි කරලා තියෙන්නේ මොකද මේ හරිය තමයි PCB බෝඩ් එක මම තියලා අදාළ ටූල්ස් දාලා එතන කටින් එකක් කරන්නේ ඔයගොල්ලන් 3D printing කරනවා නම් මේ වගේ අවශ්‍ය වෙන්නේ වෙන අදාළ ක්ලෑම්ප් භාවිතා කරලා එතන ක්ලෑම්ප් නම් මේ 3D printer අවශ්‍ය වෙන්නේ ඒත් මේ විදිය දැන් යට X අක්ෂේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා නම් තමයි මේ විදිය උඩින් සාමාන්‍යයෙන් ෆ්ලයිවුඩ් වගේ හොඳ සමතලා ලීයක් භාවිතා කරන්නේ මොකද එතකොට මේ පෘෂ්ඨය හැම තැනම එකම ප්‍රමාණය තමයි තියෙන දැන් මෙතන ගත්තත් 0 මෙහි ගත්තත් 0 මෙතන ගත්තත් 0 ඒ කියන්නේ මෙතනින් මේ පෑන් හිර ඇන්දොත් හැම තැනම එකම මට්ටමේ තමයි ඇඳිගෙන යනවා මේ වගේ දෙයක් තමයි මෙතන මම මේ කරලා තියෙන මට මගේ අර PCB වල අවශ්‍ය විදියට හරි එහෙමනම් අපි සෙඩ් ඩක්සේ ගැනත් කතා කරමු මේක තමයි සෙඩ් ඩක්සේ මෙතන මම වෙනම ක්‍රෙඩින් වලින් කොටසක් කපලා දාගෙන තියෙන අවශ්‍ය ටූල්ස් මෙතෙන්ට සවි කරගන්න පුළුවන් විදියට මෙතන මේ බටර්ෆ්ලයි නට් දෙකෙන් මෙහෙම කරකවලා මේවා බුරුල් කරගන්න පුළුවන් මේ කොටස බලලා අයින් කළා මෙතන ඩ්‍රිල් එකක් එතකොට ලේසර් යුනිට් එකක් ආය 3D යුනිට් එකක් ඒ වගේ දේවල් මෙතෙන් සවි කරගන්න පුළුවන් ලොකු ඩ්‍රිල් එකක් උනත් මෙතෙන් සවි කරන්න පුළුවන් උඩට පල්ලෙහාට
ගමන් කරන්න පුළුවන් මේ මෝටරෙන් සෑහෙන ලොකු බරක් මේ ගෙනියන්න පුළුවන් ඒ වගේ මෙතනත් අර වගේ මේ ෂාෆ්ට් එක තියෙනවා මෙතන ත්‍රෙඩ් ෂාෆ්ට් එක තියෙනවා මෙතන ලීනිය දෙකක් දෙපැත්තේ තියෙනවා ඒකටත් මම අර පෙර කිව්වා වගේ ලීනිය බෙයරින් භාවිත කරන්න ඒ වගේම ත්‍රෙඩ් ෂාෆ්ට් හවුසින් භාවිත කරන්න මැදට මෙතෙන්ට අර විදිහ බෙයරින් එකක් භාවිත කරන්න මමත් මේක ඇතුළට ලීනිය බෙයරින් එකක් බස්සලා තියෙන්නේ මේ යකඩ බොක්ස් එකකට තමයි මේ කොටස පාස් වෙලා තියෙන්නේ පට්ටම් යකඩයකට තම දෙපැත්තේ යකඩ බොක්ස් දෙකක් පාස් වෙලා ඒකට ලීනිය බෙයරින් එකක් ඇතුළට බස්සලා තියෙන්නේ ඒ ලීනිය බෙයරින් එකේ ඇන නැහැ තනිකර රවුම්ඩ් බෙයරින් එකක් තියෙන ඒවා AliExpress එකෙන් උනත් ගන්න පුළුවන් නැත්නම් පිටකොටුවේ තියෙනවා මේවා ඉලෙක්ට්‍රොනික ෂොප් වලින් ගන්න පුළුවන් ඒ වගේම මේකේ මේ මෝටර් එකේ වයර් ලයින් එක මෙහෙන් දාලා කරන්ට් ලයින් එකක් දෙන්නත් පුළුවන් මේකට වෙනම තව දෙයක් කියන්න ඕනේ මේකට මම වෙනම මේ ස්විච් එකක් කරහා මෙතන LED එකක් දාලා තියෙනවා මොකද අපි කරන වැඩේ මෙතනින් බලා ගන්න පුළුවන් හොඳට මේ හොඳ ආලෝකයක් තියෙනවා මෙතන මේ සාමාන්‍ය හොඳට ගොඩක් එළියේ තියෙන LED එකක් තමයි මෙතන සවි කරලා තියෙන්නේ මේකට එන කරන්ට් එකත් අතන මේ control unit එකේ Arduino board එකෙන් out එකක් තියෙනවා 5 volt out එකක්. එතනින් තමයි මේකට කරන්ට් එක ගන්න තියෙන්නේ වෙනම එතන ස්විච් එකක් තියෙනවා මම ඒක ගැන කියද්දි මම එතන පෙන්නන්න. මොකද මේ වගේ light එකක් තියෙන එකත් පහසුයි. මොකද අපි මෙතන කරන මේ production එක හොඳට බලා ගන්න පුළුවන් මෙතන හරියට වෙනවද කියන එක. සාමාන්‍යයෙන් සියුම් මේවා කරද්දී මේක සෑහෙන ප්‍රයෝජනවත් වෙන්නේ. හරි අපි එහෙමනම් අර control unit එකටත් යමු. මේක තමයි මේ machine එකේ control unit එක. මෙතන Arduino board එකයි CNC shield එකයි. ඒතකොට motor drivers තුනයි ඔක්කොම සවි කරලා තියෙනවා. මේ ගැන වීඩියෝත් මම ඉහලා දාලා තියෙනවා. ඒවා බලලා මේකේ ක්‍රියාකාරීත්වය ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන්. මෙතන වෙනම මේ පොඩි සර්කිට් එකක් කරා තමයි අරක මේ torch එක switch එකක් මෙතන සවි කරලා තියෙන්නේ. ඒ switch එක හරහා තමයි අතන අර light එකට මම ඉස්සෙල්ලා කිව්ව එකට මේ current supply එක දෙන්නේ. මේ මෙතන Arduino board එකේ out එක තියෙනවා. ඒකට ගන්න පුළුවන් 5 volt out එකක් තියෙනවා sorry CNC shield එකේ එතනින් එන out එකෙන් තමයි light එක පත්තු කරන්නේ ඒ වගේ මෙතන switch එකක් දාලා තියෙනවා මම fuse එකක් දාලා තියෙනවා මේ වගේ දේවල් සරි කරගන්න එක හොඳයි මොකද මේ වගේ ආරක්ෂාවට නේ current එක short වුණොත් එහෙනම් මේ තැන් වලින් fuse එකෙන් පිච්චෙනවා switch එකක් දාලා තියෙනවත් හොඳයි මොකද මෙතන current එක on off කරගන්න පුළුවන් ඒ වගේ මෙතන මේ cooling fan එකක් high කරලා තියෙනවා මොකද වැඩ කරද්දි මේ මෝටර් ඩ්‍රයිවර්ස් වල හීට් සිං එක රත් වෙනවා මොකද මේ ඩ්‍රයිව් එක පිච්චෙනවා නැත්තම් මේ වගේ මේ ෆෑන් එකක් දැම්මේ නැත්තම් මොකද මේක ටිකක් කවර් වෙලා තියෙන්නේ මම මේක తాවකාලික මේ බොක්ස් එක හදාගත්තේ මේට වැඩි හොඳට සාමාන්‍ය බොක්ස් එකක් හදා ගන්න ඕනේ මේ වගේ මැෂින් එකකට ටිකක් ක්‍රියේටිව් විදිහට ඒ වගේම තමයි මෙතන අර මේ ලිමිට් ස්විච් වලට යන ලයින් එක තමයි මේ මෙතන මේ තියෙන මේ කහ පාටින් දාලා ඒකෙත් මේ ලිමිට් ස්විච් වල අදාල මේ CNC shield එකේ පින්ස් තියෙනවා ඒවත් බලලා සවි කරගන්න ඕනේ ඒකේ වීඩියෝ එහෙමත් තියෙනවා මම ඉහලා දාලා ඒවත් බලන්න මේක මේ Y අක්ෂයේ පිටිපස්සේ මේ පේන්නේ මේ මෙතන මම මේ වයර් වලට වෙනම වයර්ස් වලට දාන ස්ලිව් දාලා තියෙනවා මේවා භාවිතා කරන්නේ නැත්නම් වයර් කොච්චරත් එහෙට මෙහෙට මේ සෙට් එකම ගමන් කරද්දි මේ වයර් කැඩෙන්න ඉඩ තියෙනවා ඒක වළක්වා ගන්න තමයි මේ විදිහට ස්ලිව් භාවිතා කරලා තියෙන්නේ මේ මෙතන මේ ලොකු ස්ලිව් එකක් දාලා තියෙන මේ වයර් සෙට් එකම එකතු වෙන විදිහට මෙතන මේ ඉත සෙඩ් අක්ෂයේ උඩ මෝටරේ ෂාෆ්ට් එක එළියට එන එකක් දාලා මොකද අපිට ලේසි වෙනවා මෙතනින් මේක කරකවලා ඉත සෙඩ් අක්ෂයේ අවශ්‍ය විදිහට උස් පහත් කරගන්න මේ මෙතනින් හරි එහෙම දෙයක් තියනවා නම් හරි ලේසි මැෂින් එකට එතකොට අතන G code center software එකෙන් 0 එක හරන් දුන්නාම අපිට අවශ්‍ය විදිහට තව උස් කරන්න හැමුණොත් එතනින් ඇඩ්ජස්ට් කරලා උස් කරන්න පුළුවන් ඒ වගේ දේවල් භාවිතා කරනවා නම් ගොඩාක් ලේසි මේ CNC මැෂින් හදද්දි ඒ වගේ මෙතන මේ ඇන්න එහෙම හොඳට බුෂ් දාලා ඒ විදිහට හිර කරන තියෙන්නේ මේ මෙතන මේ ලොකු ඇන වලටත් ඇතුළට රබර් බුෂ් එහෙමත් දාලා තියෙනවා මොකද වයිබ්‍රේට් එහෙම අඩු කරගන්න ඕන විදිහට මෙතන මේ යකඩ කොටසකින් මේකේ තවත් ශක්තියක් කරන් තියෙන එහෙට මෙහෙට වෙන වෙන එක අඩු කරගන්න පුළුවන් විදිහට මේවා ටික හાર્ඩ් විදිහට හදනවා නම් ගොඩාක් හොඳයි මොකද ඒක වැඩ කරන්න පහසුයි මොකද මේවා නිතරම එහෙට මෙහෙට යද්දි
ගෙවෙන ප්‍රමාණයත් වැඩි. දැන් මේකේ මේ ෂාෆ්ට් එක මේ කළු වෙලා තියෙන්නේ හැම ප්‍රොඩක්ෂන් එකකදී මේ යුනිට් කොච්චරවත් එහෙට මෙහෙට ගමන් කරනවා. එතකොට තමයි මේ කළු වෙන්නේ. කියන්නේ යකඩ එක ටිකක් ගෙවෙනවා. පොයිල් කරන්න ඕනේ නිතරම වගේ මේ ලීනියර් බාස්, ඒ වගේම ත්‍රෙඩ් බාස්, ඒ වගේ ඒවා. මම මේකේ දෙහා පැත්ත පොඩ්ඩක් පෙන්වන්නම්. මේ ස්විච් ටික බලා ගන්න පුළුවන් විදිහට මේ මෙතන තමයි තියෙන්නේ පව ඔන් ඔෆ් ස්විච් එක. මම මෙතන සයි කරලා තියෙනවා. ඒ වගේ මෙතන ඉන්ඩිකේටර් එකක් තියෙනවා. මෙතනින් තමයි ඩේටා ඇතුළත් කරන්නේ. මෙතන ආඩියුනෝ සෝරි ආඩියුනෝ බෝඩ් එකට අදාළ සෝරි මෙතන තමයි ආඩියුනෝ බෝඩ් එකට අදාළ කරන්ට් සප්ලයි එකක් වෙනවා. පිටින් දෙනවා නම් දෙන්න තියෙන්නේ. මෙතන සාමාන්‍ය වෝල්ට් මන් දෙනවා මේකට CNC සිලින්ඩර වෝල්ට් 20ක් විතර දෙනවා. ඇම්පියර් 3ක විතර ලොකු පැක් එකකින් දෙන්නේ. මෙතන මේ තියෙන්නේ අර මං කියපු ලයිට් එකේ ස්විච් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන් විදිහට හදලා. මේක ෆියුස් එක මේ වගේ විදිහටත් ඔයගොල්ලන් හදාගන්න. මොකද මේවා තියෙන එක හරි පහසුයි. නැත්නම් වයර් ගැට ගහන්න අමුන්නන්න ගියපුවාම හරියට වැඩේ වෙන්නේ නැහැ. ඒක කරන්නත් අමාරුයි. ඒ වගේ සාමාන්‍ය නිර්මාණාත්මක විදිහට හදාගන්න නම් ගොඩක් තමන්ට මේ වැඩ කරන්න ඉතාමත් පහසු වෙනවා. මෙතන සාමාන්‍යයෙන් කියනවා නම් මෙතන නිමා 17 මෝටර්ස් දෙකක් මං අරන් තියනවා. X අක්ෂයටත් sorry Y අක්ෂයටත් Z අක්ෂයටත්. ඒ වගේම නිමා 22 වගේ මෝටරයක් ගන්න ඕනේ මෙතන මේ X අක්ෂයට. මොකද මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ ලොකු ලෝඩයක් X අක්ෂෙන් ගෙනියනවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ මේ වගේ මේ ස්ටෙපර් මෝටර්ස් වල භාවිතා කරන මේ වයර් ඉතාමත් මහත් ඒවා භාවිතා කරන්න. මොකද එහෙම භාවිතා කරන එක හොඳයි. ඇම්පියර් දෙකක් විතර මේවට දෙන්න පුළුවන් ඒ වයර් වලින්. ඒ වගේ මේ වගේ ක්ලිප් භාවිතා කරන්න නිකන් ගැට ගහන්න නැතුව පාස්සන්න නැතුව අවශ්‍ය වෙලාවට මෝටර එහෙම ගලවලා අයින් කරගන්නත් පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ මෙතන මේ මම මේවට මේ ක්ලැඩින් කියන ෂීට් දාලා තියෙන්නේ. ඔයගොල්ලන් පුළුවන් MDF බෝඩ් අරගෙන සාමාන්‍යයෙන් අඟල් භාගේ හරි එක්කෝ කාල වගේ ඒ වගේ ඝනකම් තියෙන බෝඩ් වලින් පුළුවන් හදාගන්න. එතකොට මේ වගේ බෙයරින් වලට ප්ලාස්ටික් ඒවා දාන්න ඕනේ නැහැ. ඒ බෝඩ් එකේම මේ රේසරේ ප්‍රමාණයට සිදුරක් ඉදලා රේසරේ බස්සලා දෙපැත්තෙන් යකඩ ප්ලේට් දෙකක් දාලා රේසරේ එහෙට මෙහෙට යන එක වළක්වාගෙන ඒ වගේ හදාගන්න පුළුවන්. ඒ වගේ ලේසි ක්‍රමවල් භාවිතා කරන්න වියදම් අඩුයි ඒ වගේ දේවල් වලට. මට මේ ක්‍රෙඩින් බෝඩ් හම්බුණා නම් මම මේවා මෙහෙම භාවිතා කරලා තියෙන්නේ. මම අර පෙර කිව්වාගේ මේ වගේ අතර තියෙන මේ මෙෂර්මන්ට් මේ හැම එකක්ම මිලිමීටර් වලින්ම තියෙනවා. කිසිම අඩුවක් වැඩියක් නැහැ. සාමාන්‍ය මිලිමීටර් 0.1 ඒ වගේ ප්‍රමාණවල වලින් මේවා අරන් දෙන්නේ. නැත්තම් මෙෂර්මන්ට් වෙනස් වුණොත් මැෂින් හිර වෙනවා. මේවා එහෙට මෙහෙට ගමන් කරද්දී එතකොට මැද හිර වෙන්න පුළුවන්. සමහර තැන්වල ස්ලෝ වෙන්න පුළුවන්. ඒ වගේ කිසිම මේ අක්ෂයක් ආයාසයකින් නැතුව මෝටරේ කැරකෙන විදිහට නිකන් සැහැල්ලුවෙන් ගමන් කරන්න තියෙනෝනේ. ලොකු මේ බරක් නැති විදිහට ඒ වගේ ගමන් කරන්න ඕනේ. හන්ද තමයි හරි විදිහටම මෙෂර්මන්ට් මම ගන්න කියන්නේ. නිතරම මෙෂර්මන්ට් ගැන කතා කරන්න එකයි. ඒ වගේ මේකේ මේ යට කොටස පේනවත් දන්නේ නැහැ ඔයගොල්ලන්ට. මෙතන මම මේ අරන් තියෙන්නේ ගණකන් ඇල්මිනියම් එකක් L shape නමලා දාලා තියෙන මෙතෙන්ට. මේ වගේ දේවල් උනත් ඔයගොල්ලන්ටත් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේ මෙතන මේ L iron එකකින් තමයි මේ උඩ කොටස මෙතෙන්ට සම්බන්ධ කරලා ලොකු බෝල්ට් යන දාලා හිර කරලා තියෙන්නේ. L iron එකට රිවට් යනක් දාලා මෙතන ලොකු බෝල්ට් යන දෙකකින් තමයි මෙතන මේ කොටස මේ සවි කරගෙන තියෙන්නේ. මෙතනත් මේ ඇන වැඩිපුර දාලා උස්සලා අරන් තියෙනවා මේ මෙතන මේ ප්‍රමාණය අවශ්‍ය විදිහට. මෙතනත් මේ ඉසෙඩ් ඩක්සේ සිදුරු ටිකක් වැඩියෙන් විදින්න මේ වගේ පොඩි යුනිට් එකක් උනත් සවි කරගත්තට කමක් නැහැ. මෝටරයක් සම්බන්ධ කරගන්න පුළුවන් විදිහට සිදුරු වැඩියෙන් විද ගන්න කියන්නේ එක එක මෙතන සවි කරන යුනිට් වල සිදුරු ප්‍රමාණවල වෙනස්නේ. සයිසස් වෙනස්, තියෙන පිහිටීම් වෙනස්, ඒවට අදාළ විදිහට ඇන දාලා මේවට සවි කරගන්න. එතකොට ලේසි ගොඩාක් සිදුරු තිබ්බහම ඔය 3D printer laser unit එහෙම ගත්තාම ඒ වගේ සිදුරු එහෙම මෙහෙම වෙනස්. දැන් මෙතනත් මේ limit switch එකක් එහෙමත් තියෙනවා. මේ මේකටත් දාලා මේ ඒ තියෙන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතන මේ Y එක මේ පැත්තට ගිහලා හේතු නම් මෙතනින් limit switch එකෙන් මෝටරේ off කරනවා. ඒකෝර අතනින් දැන්
මෙතන ස්විච් එක හරහා වයර්ස් ගිහිල්ලා අතෙන්ද කරන්ට් එක ගිහිල්ලා නැති වෙන්නේ CNC ෂීල්ඩ් එකට. ඒතර එතනින් මේ මෝටරේ ඕෆ් කරනවා. ඒවට තමයි මේ ලිමිට් ස්විච් කියන්නේ. මේ වගේ තැන්වල ඒවා භාවිත කරන්න. මේකේ දෙපැත්ත දෙකක් තියෙනවා. අරකේ දෙපැත්ත දෙකක් තියෙනවා. X එකේ දෙපැත්ත දෙකයි Y එකේ දෙපැත්ත දෙකයි. ඕන ඉසෙඩ් අක්ෂරත් උඩට පල්ලෙහාට දාගන්න පුළුවන්. දැන් මම මෙතන control unit එකත් මේ සරි කරලා තියෙන්නේ L L එකක් ඇතුල් පැත්තෙන් නම් එළියට අරගෙන ඒකට මේ ලොකු බටයක් දාලා ඇතුලෙන් ඇණයක් දාලා ටිකක් උස් කරලා සරි කරලා තියෙනවා. මොකද දැන් මෙතන වැඩක් කරද්දී මේකේ dust එක මේ යනවනේ ආඩි උනේ වගේට CNC seal එක ගන්න. ඒක වලක්ව ගන්න නම් මෙහෙම ටිකක් උසට අරන් දෙන්නේ. දැන් මේක తాවකාලිකව කරලා තියෙන මේක සාමාන්‍ය ටිකක් උඩටම ගන්නවා නම් හොඳයි. මට මේ පෙන්වන්නට ඕනේ හන්ද මේක తాවකාලිකව හදලා තියෙන්නේ. මොකද ඒ වගේ එක්ක මේ වගේ කවරින් එක්කුත් මම වහලා තියෙනවා. ඔය ඩස්ට් එක යන්නේක හොඳ නැහැ. මේ සර්කිට් වල සවුත් වෙන එකට තමයි මේ වගේ උඩින් හදන්නේ. ඔයගොල්ලොත් මේ වගේ කොටසක් හදාගන්න. එතකොට ලේසි මැෂින් එකට. දැන් මෙතන Y අක්ෂයේත් ඔයගොල්ලන්ට පේනවද නැහැ මෙතන ලොකු මේ නට් එකක් තමයි මෙතන ඇරන් තියෙන්නේ. නට් එකේ දෙපැත්තට යකඩ පට්ටම් දෙකක් පාස් වෙලා මැදින් L අයරින් එකක් මේ ආකාරයට සවි කරලා ඒකට ඇන දෙකක් දාලා තමයි හිර කරලා තියෙන්නේ. එතනින් එන අට් එකෙන් තමයි මේ ලෝඩ් එක ඔක්කොම දෙපැත්තට ඇදගෙන එහෙම මුහු වෙන්නේ. මේ මෙතන ලිමිට් ස්විච් එක මේ පේනවත් දන්නේ නැහැ ඔයගොල්ලන්ට මෙතන. මෙන්න මෙතන මේ ලිමිට් ස්විච් එක දෙපැත්තට ගමන් කරද්දී ඕෆ් වෙන විදිහට. මේ ලිමිට් ස්විච් ඔක්කොම සොෆ්ට්වෙයාර් එක හරහා තමයි වැඩ කරන්නේ. ඒක එතනින් ඕෆ් කරන්න ඔන් කරන්න ඒවත් පුළුවන් ඩිසේබල් කරගන්නත් පුළුවන්. ඒ සොෆ්ට්වෙයාර් එක හරහා මේක මේ यूनिवर्सल डीकोड सेंटर सॉफ्टवेयर के तीन एक अदाल विधिये तैन वाल मैं सेटिंग वाली जी आर बी एल सेटिंग वाली तो मैं ऑन ऑफ कराने एक ना वीडियो दाला थी ना बला हर ये ना मोहल मैं सी एन सी मशीन ने खादा ट्राई कराने तीन हाँ टेकिया मे संबंध पहली नदी तेनाली तीन ना मैं पुलवामी दिए बट उत्तर देना कमेंट कर ला एवागे मैं මේ වගේ දේවල් කරන එක හොඳයි. ටිකක් අමාරු වුණත් මොකද අපේ දැනුම වර්ධනය කරගන්නත් පුළුවන්, අලුත් අලුත් නිර්මාණ කරගන්නත් පුළුවන්. හරි, එහෙමනම් මේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අලුත් කෙනෙක් නම් ඒ වගේම bell icon එකත් ඕල් දාලා තියන්න. මොකද තවත් video ඉදිරියට ගෙනේනවා මේ තාක්ෂණික videos. ඒවා ඔයගොල්ලන්ට එතකොට බලා ගන්න පුළුවන්. හරි, එහෙමනම් තවත් video එකකින් හම්බෙමු. එමනම් සුබ දවසක්.